දැන් මෙතන තියෙද්දි මෙතනින් මෙහෙම මෙතන හෝම් පොයින්ට් එක අපි ඉන්න තැනද කියලා බැලුවා, අප්ඩේට් වෙලා තියෙන. ඔව්නේ, යස් දුන්නා. ඊට පස්සේ මෙතනින් මෙහෙම මේක ඔබාගෙන හිටියා. ඊට පස්සේ මෙතනම අපි නග්ගපු තැනම ඇවිල්ලා ආපහු බානවා. එතන මේකේ උඩට ගිහිල්ලා තමයි එන්නේ. හේතුව මේ අපි අප්ඩේට් කරලා තියෙන උස ප්‍රමාණය අනුව තමයි එන්නේ. දැන් මෙතන පොඩ්ඩක් ඉඳ. දැක්ක නේද මෙතන මේ ඒරියා එකේ මේ බාන්න බෑලු. ඒක හින්දා ඕකේ දීලා ඉවරලා අපි මෙතනින් ආපහු ලෑන්ඩ් වෙනවා. එතකොට තමයි බාන්නේ. අර ආපහු මේ ඒරියා එක ආපහු පෙන්නුවා. ඊට පස්සේ ආපහු මෙහෙම අවස්ථාවල, ඒ කියන්නේ මෙතන බාන්න බැරි හදිස්සියෙන් හරි අවස්ථාවක මෙහෙම අල්ලගත්ත මෙහෙම අනිත් පැත්ත ගැහුවා. මෙහෙම සාමාන්‍යයෙන් කරන්න හොඳ නෑ. ඒ වුණාට ඉතින් අර හදිසිම අවස්ථාවක් වුණොත් ඉතින් කරගන්න වෙනවා. ඒ කියන්නේ දැක්ක නේද මෙතන මේ මෙහෙම පෙන්නනවා, මේ සාමාන්‍ය නොටිෆිකේෂන් එකක් විදියට මෙහෙම පෙන්නනවා. ඒක හින්දා මේ කිසිම වෙලාවක මේ විදියට බාන්න හොඳ නෑ. අර මෙහෙම බාන්නේ අර හදිසිම අවස්ථාවක් වුණොත් විතරයි..